ඒක අපි React project එකක් install කරලා අපි preview කරලා බැලුවා. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි ලෑස්ති වෙන්නේ මේ හදපු React project එක කොහොමද අපි edit කරන්නේ, ඒකට පාවිච්චි කරන IDE එක මොකද්ද, සහ මේ ඒක කොහොමද GitHub එකට connect කරන්න කියන එක ගැන කතා කරන්න. මොකද GitHub එකට connect කරන එක ගොඩක් වැදගත් වෙනවා project එක පටන් ගනිද්දිම. එතකොට ඒ කරන changes ඉස්සරහට ඒකේ update කරගෙන යන්න පුළුවන්කම හම්බෙනවා. ඉතින් වෙනදට අපි React මේ වෙනකන් React Native course ඔක්කොම කෝඩ් කරේ VS Code වල. හැබැයි මේ React ඊළඟට Node.js backend එක ඒ වගේ මේ වීඩියෝ සීරීස් එක ඇතුළේදී මම පාවිච්චි කරන්නේ මෙන්න මේ WebStorm කියන මේ JetBrains ලගේ IDE එක. ඉතින් මේක මේ ෆ්‍රී හම්බෙන එකක් නෙමෙයි, මේක ගෙවලා ගන්න ඕනේ. හැබැයි ඔයාලට campus ID එකක් තියෙනවා නම් මේකේ ෆ්‍රී ලයිසන්ස් එකක් ගන්න පුළුවන්. ඒ වගේම GitHub account එකක්, GitHub Pro account එකක් තියෙනවා නම් ඒත් මේකෙන් account එකක් හදාගෙන ෆ්‍රී ලයිසන්ස් එකක් ගන්න පුළුවන්. එතකොට campus ID එකක් තියෙනවා නම් මෙන්න මේ වෙබ්සයිට් එකට, JetBrains වෙබ්සයිට් එකට ගිහිල්ලා කරන්න තියෙන්නේ මේ ෆෝම් එක fill කරලා apply කරන්න. එතකොට සාමාන්‍යයෙන් දවසක් වගේ ඇතුළත ෆ්‍රී ලයිසන්ස් එකක් කරගන්න පුළුවන්. එහෙම නැත්තම් මේකේ තව ෆීචර් එකක් තියෙනවා. මේ GitHub Pro account එකක් තියෙනවා නම් මෙතනින් GitHub එකට sign in වුණාම ෆ්‍රී ලයිසන්ස් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේ ලයිසන්ස් එක JetBrains ලගේ අනිකුත් softwares ඔක්කොටම apply වෙනවා. ඒ කියන්නේ PyCharm, ඊට පස්සේ PHP Storm, ඒ වගේ IDEs ගොඩකට මේ ලයිසන්ස් එක valid වෙනවා. ඉතින් අපි දැනට අපිට ඕන වෙන්නේ මේ WebStorm වලට මේ ලයිසන්ස් එක. එහෙම නැත්නම් campus ID එකක් නැති කෙනෙක්ට පුළුවනි මේක torrent වලින් crack කරපු version එක කරගන්න. මම මේ account සාදන ඊළඟට මේ JetBrains download කරන links ඔක්කොම description එකේ දාන්න. ඒක බලලා තමන්ට පහසු solution එකකට යන්න පුළුවන්. එහෙම නැත්තම් පුරුදු විදිහටම VS Code එකේ කෝඩ් කරන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. හරි, දැන් මේකෙන් තමයි අපි කෝඩ් එක preview කරන්න හදන්නේ. අපි GitHub repository එක connect කරන එක ඊළඟට කරමු. අපි මුලින්ම බලමු මේක open කරගෙන. මේ තියෙන්නේ කලින් වීඩියෝ එකේදී අපි හදපු project එක. දැන් මේක මට මේ WebStorm එකෙන් open කරගන්න මට පුළුවන් මෙතනින්ම මේ folder එක පිටින් right click කරලා open folder as WebStorm project කියන එක click කරන්න. එතකොට WebStorm එකෙන් මේ project එක open වෙනවා. එතකොට මේ project එක trust කරන්න කියලා කියනවා. මොකද මේ unknown folder එකක් තමයි open වෙන්නේ. මීට කලින් මේ folder එක WebStorm වලින් open කරලා නැති නිසා මේ folder එක trusted folder එකක්ද කියලා අහනවා. එතකොට මේ අපිට මේ tick එකක් දාලා trust project දුන්නට පස්සේ ආයෙ මේක මේ අහන්නේ නැහැ. WebStorm open වුණාට පස්සේ අපිට එන්න මෙන්න මේ වගේ interface එකක්. අපේ project එකේ files ටික මේ පැත්තෙන් පෙන්නනවා. මේ files වලින් තියෙන වැදගත්ම file එක තමයි මේ package.json කියන්නේ. double click කරාම මේක open කරගන්න පුළුවන්. එතකොට මේ package.json එකෙන් තමයි මේ අපේ React project එකේ තියෙන හැම dependency එකක්ම control කරන්නේ. ඒ වගේම project එක run වෙන විදිහ, project එක preview කරන විදිහ, build කරන විදිහ, මේ හැම එකක්ම මේ file එකෙන් තමයි control කරන්න තියෙන්නේ. ඊළඟට අපිට gitignore file එකක් තියෙනවා. ඒ කියන්නේ GitHub එකට මේක add කරනකොට මේ gitignore file එකෙන් පුළුවනි අපි කියන්නේ අප්ලෝඩ් කරන්න ඕන ෆයිල් මොනවද, අප්ලෝඩ් නොකරන්න ඕන ෆයිල් මොනවද කියන එක තීරණය කරන්න.
ඉතින් අපි මේ package.json එක ක්ලෝස් කරලා අපි මුලින්ම බලමු කොහොමද මේ අපේ repository එක GitHub එකට add කරගන්න කියලා. දැනට repository එක අපි හදලා නැහැ. එතකොට අපිට GitHub repository එක හදාගෙන මේකට add කරගන්න තමයි සිද්ධ වෙන්නේ. එතකොට ඒක කරන්නේ මේ commit කියලා මේ project කියන tab එකට පල්ලෙහායින් tab එකක් තියෙනවා. ඒ ක්ලික් කරාම අපිට පේනවා මෙතන unversion files කියලා profile කීපයක්. මෙන්න මේ ටික පොඩ්ඩක් පැත්තට ඇද කරමු බලමු. එතකොට මේ තියෙන්නේ automatically generate වෙන files ටිකක්. ඒ කියන්නේ මේ WebStorm එකෙන් තමයි මේ ටික generate කරන්නේ. ඉතින් මේ ටික අපිට upload කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ අතරම GitHub එකට. ඒක නිසා අපිට පුළුවන් මෙන්න මේ git.igno file එකකින් ඒ අර තියෙන ෆයිල් ටික ඉග්නෝ කරලා දාන්න. එතකොට මේකේ තියෙන හැම ෆයිල් එකක්ම මෙන්න මේ .idea කියන ෆෝල්ඩර් එකෙන් එන ෆයිල් ටිකක් තියෙන්නේ. එතකොට අපිට පුළුවනි එන්න ඒ idea කියන ෆෝල්ඩර් එක මෙතනින් ඉග්නෝ කරලා දාන්න. .idea කල්ලා සේව් කරාට පස්සේ අපේ ඒ ෆයිල් ටික මේකෙන් ඉග්නෝ වෙලා යනවා. අන්න එතකොට අර ෆයිල්ස් ටික ඔක්කොම අයින් වෙලා ගියා. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ changes වල දැන් අපි change කරපු git.igno ෆයිල් එක විතරයි. දැන් අපිට පුළුවන් මේ සම්පූර්ණ project එකම GitHub එකට add කරගන්න. ඉතින් අපි GitHub repository එක හදාගෙන ඉමු. අපි GitHub එකට ගිහිල්ලා new ගිහිල්ලා අලුතෙන් repository එකක් හදනවා. මේක මම public repository එකක් විදිහට හදලා video description එකකට දාන්න. එතකොට අපිට ඉස්සරහට කරන changes එතනින් ඕන කෙනෙකුට අවිල්ලා බලා ගන්න පුළුවන්. මම මේ project එකට නම දෙන්නම් SWS React කියලා. public repository එකක් හදන්නේ readme file එකක් ඕනේ නැහැ. git.igno file එකක් අපිට දැනටම තියෙන නිසා ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. license එකකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මෙහෙම repository එක create කරමු. අපිට ඕන වෙන්නේ මේකේ URL එක මොන මේ URL එක අපිට copy කරගන්න පුළුවන්. copy click කරලා අපිට URL එක copy කරගන්න පුළුවන්. copy කරගෙන අපි යනවා අපහු WebStorm එකට. ඒක තියෙනවා මේ උඩ git කියලා ෆෝල්ඩර් එකක්. ෆෝල්ඩර් එකට මේ git කියලා මෙනු එකක් ඒක ක්ලික් කරලා අපිට පුළුවන් GitHub තියෙනවා. GitHub වලින් අපිට මෙතන share කරන්නත් පුළුවන් අවශ්‍ය නම්. එහෙම නැත්නම් අපිට පුළුවන් මේකේ manage remote කියලා option එකක් ඇති. මේ තියෙන manage remote කියලා option එකක් තියෙනවා. ඒකෙන් අපිට පුළුවන් අපේ repository එක මේකට add කරන්න. අපි manage remotes ගිහිල්ලා මේක add කරොත් මෙතන plus button එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා මෙතනට URL එක paste කරන්න තියෙන්නේ. name එක origin එහෙමම තියලා ඕකේ කරනවා. ඒකට add කරගන්නවා. මේක පළවෙනි පාරට කරනවා නම් මුලින්ම browser එකෙන් window එකක් open වෙනවා. tab එකක් open වෙලා GitHub එකට log වෙන්න කියනවා. ඒ log වුණාට පස්සේ අපිට මේක වෙන මෙතනට continue කරගන්න පුළුවන්. මේ විදිහට අමතරව add වෙන්නේ අන්න ඒ විදිහට මේ
ටැබ් එකක් ඕපන් වෙලා මීට අමතරව එන ස්ටෙප් එක තමයි ටැබ් එකක් ඕපන් වෙලා බ්‍රවුසර් එකෙන් GitHub එකට සයින් ඉන් වෙලා මේ WebStorm එක ඕතරයිස් කරන්න කියනවා. ඒක තමයි අමතරව එන ස්ටෙප් එක. ඊට අමතරව ඉතුරු ටික ඔක්කොම මේ විදියටයි එන්නේ. මම මේක කලින් කරලා තියෙන නිසා මගේ එහෙම එන්නේ නැහැ. ඉතින් අපි දැන් මේ රිමෝට් එක ඇඩ් කරා. මේක ඕකේ කරනවා. ඕකේ කරාට පස්සේ පල්ලෙහෙන් තව ටැබ් එකකුත් හැදෙනවා. pull request කියලා. මෙතන පල්ලෙහෙන් master කියලා branch එක හැදලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මෙතන තියෙන master branch එකට මේක push කරගන්න. එතකොට master branch එකක් දැනට මේ GitHub එකේ හැදිලා නැහැ. ඒ කියන්නේ empty repository එකක් තියෙනවා. මේ files ඔක්කොම එකට upload කරන එක තමයි මේකෙදි සිද්ධ වෙන්නේ. එතකොට අපිට මේක push කරගන්න පුළුවන්. එතකොට push වුණාට පස්සේ අපි ආපහු browser එකට ගිහිල්ලා බලමු මේ files ටික ඒක පෙන්නනවාද කියලා. ඉතින් කලින්ට වඩා ගොඩක් ලේසි මේ WebStorm එකේ GitHub එක control කරන්න. ඒක නිසා තමයි WebStorm එක මේකේ මේ React tutorial එකේ IDE එක විදියට තෝරගත්තේ. ඔබට කියනවා මේ අපේ files ටික push වෙලා ඉවරයි කියලා අපිට ගිහිල්ලා බලන්න පුළුවන් දැන් අපේ GitHub repository එකට මේක refresh කරලා බලුවා නම් අපේ files ටික මේක add වෙලා තියෙනවා වෙන්න. මෙන්න මේ විදිහට අපිට පේනවා දැන් අපි අර project එකේ තිබිච්ච files ඔක්කොම GitHub එකට add වෙලා තියෙනවා. ඉතින් දැන් මේ master branch එකේ තමයි අපි මේ files ටික ඔක්කොම add කරගෙන තියෙන්නේ. ඉතින් අපිට තව මොකක් හරි branch එකක් මෙතනින් හදාගන්න ඕන නම් ඒක ගොඩක් ලේසියෙන්ම මේ WebStorm එකෙන් හදාගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ මේ master කියන branch එක click කරලා අපිට පුළුවන් මෙතනින් new branch කියන එක click කරන්න. click කරලා වෙලා අපිට ඕන branch name එක දීලා check out වෙනවා නම් එහෙම මේ tick එක දාලා create කරන්න පුළුවන්. නැත්නම් මේ branch එකේම ඉන්නවා නම් ඒ කියන්නේ දැනට තියෙන master branch එකේම අපි නැවතිලා මේ dev එක නිකන් හදනවා නම් මේක tick එක අයින් කරලා යන්න පුළුවන්. දැන් මට ඕනේ මේ branch එකත් හදලා ඒ branch එකටත් මාරු වෙන්නත් branch එකටම මාරු වෙන්නත් තමයි මට ඕන කරන්නේ. ඒක නිසා මම check out branch එක tick එක දාලා create කරනවා. එතකොට branch එක හැදිලා ඒ branch එකටම මාරු වෙලා අපිට පෙන්නනවා. එතකොට ඉස්සරහට අපි කරන changes අපි push කරාට පස්සේ commit කරලා එතකොට apply වෙන්නේ අපි මේ හදන branch එකට. එතකොට master branch එකේ අපේ අර base code එක හැමම ඉතුරු වෙලා තියෙනවා. මොකක් හරි ප්‍රශ්නයක් වුණත් අපිට ඒක roll back කරලා ගන්නත් පුළුවන්කම තියෙනවා. ඒ වගේම කියන්න ඕනේ මෙතන යට තියෙනවා git කියලා tab එකක්. මේක අපිට පුළුවන් දිගාරින්න. මේක දිගාරියට පස්සේ අපි දාන commits ඔක්කොම මෙතන පල්ලෙහාට පෙන්නනවා. අපිට බලා ගන්න පුළුවන් project එක හදාගෙන යනකොට මේකේ history එක කොහොමද, මේක tree එකක් වගේ කොහොමද build වෙන්නේ කියන එක මෙතන visually අපිට බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා. දැනට අපි මේ project එක push කරා විතරයි, ඒක commit එකයි ඒක නිසා තියෙන්නේ. ඉස්සරහට tutorial වලදී අපි මේක බලමු කොහොමද මේකෙන් වැඩක් ගන්න කියලා. හරි, දැන් අපිට පේනවා master branch එක අයින් වෙලා දැන් තියෙන්නේ මේ repository dev branch එක තමයි active branch එක විදිහට වැඩ කරන්නේ. දැන් අපි මොකක් හරි change එකක් කරලා commit කරොත් යන්නේ මෙන්න මේ dev branch එකට. ඉතින් දැන් මෙන්න මේ විදිහට තමයි අපි මේ කෝඩ් කරන්න පටන් ගන්නේ. ඉතින් අපි මෙන්න මේ විදිහට තමයි අපේ project එක
WebStorm එකට ඇඩ් කරලා ඊට පස්සේ repository එක ඇඩ් කරලා ඒකේ master branch එකට අපේ කෝඩ් එක පුෂ් කරලා ඊට අමතරව දැන්ට වැඩ කරන්න අපි අමතර බ්‍රාන්ච් එකකුත් හදාගන්න. ඉතින් ඒ ටික තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද මේ කෝඩ් එක කස්ටමයිස් කරලා GitHub එකත් එක්කම මේක ඒකේ තියෙන ෆන්ක්ෂන්ස් එකත් වැඩ කරගෙන කොහොමද ඉස්සරහට අපේ මේ React project එක develop කරගෙන යන්නේ කියන එක. එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවර කරනවා. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. දිගටම අපේ මේ වීඩියෝ සීරීස් එකත් එක්ක රැඳිලා ඉන්න. channel එක subscribe කරන්න. ඊට පස්සේ වීඩියෝ එක like කරන්න, share කරන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment කරන්න. විශේෂයෙන්ම අර මම මුලින්ම කියපු මේ WebStorm license එක ගන්න විදිහ ගැන අවුල් තියෙන පුළුවන්. එහෙම තිබුණොත් එහෙනම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් සොලියුෂන් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් හැමෝටම සුබ දවසක්.